මං තමයි මේ ඉන්නේ සතා. මෙහෙම තමයි. Hey hey friends, අපි ආව සත්තු වත්තට යාළුවේ. ඔයා කවුද මේ? අපි අඳුරන්න කෙනෙක් ඉන්නවා. හායි. හායි හායි. මං තමයි මේ ඉන්නේ සතා. ඔයා දැන් සත්තු වත්තේ සතා. මේ කවුද මේ ඉන්නේ? ඔයා කවුද? ඕ අල්ලන්න අල්ලන්න. අයියේ. අයියේ. අපි නෑදෑයෝ බලන්න යන්නේ. අපිත් එක්ක සෙට් වෙන්න නෑදෑයෝ බලන්න යන්න. අපේ යාළුවනේ. එයාගේ උපන් දිනෙත් එක්ක ගියා. අවත් ගියාද? ඔව් මං ගියා. අපි එක ගෙන ආවනේ. දැක්කේ නෑ? අපිට දුන්න ලොකුම ලොකු මේ ඉන්නේ ශාරුක් ඛාන්ගේ නෑන්දගේ පුතා. ශාරුක් ඛාන් මගේ නෑන්ද ආච්චිගේ නැන්දා. මොකක්ද ඔය කිව්වේ? ආච්චිගේ නැන්දගේ නෑන්දගේ පුතා. එයාගේ මුණුපුරේ. ඔයා එයාගේ මුණුපුරගේ යාළුවෙක් තමයි. මම. ඔයා. මං ඒ හින්දා තමයි එයාගේ බර්ත්ඩේ එකට ගියේ. එයාගේ යාළුවෙක් තමයි මම. ඒක හින්දා මාගෙත් යාළුවෙක් එයා. දැක්කේ? හෙලෝ. ලස්සන කොරියන් ගෑනු ළමයි ටිකක් ඉන්නවා. මොන පැත්තද? අර පැත්තේ. සූම් කරලා පෙන්නන්න. සූම් කරලා. පෙන්නේ නෑ. එච්චර සූම් කරන්න බෑ. ලස්සන කොහේ ඔහෙන් එන තඩි ආච්චි කෙනෙක් නැන්ද කෙනෙක් යනවා. මෙයා කර ලස්සන එනවා. කොරියන්නේ. ඒ යල්ලුවේ අපි ආවා. ඔයාට මොකද හිතෙන්නේ අපි නෑදෑයෝ බලන්න යද්දි? හරිම සතුටුයි කොරියාවේ ඉන්න අපේ නෑ අයව අද තමයි ඉස්සෙල්ලාම බලන්න යන්නේ. ගොඩ කාලෙකින්. හරි හරි සතුටුයි. ගොඩක් කාලෙකින්. ගොඩක් කාලෙකින් නෙවෙයි ගොඩක් අපි දැක්කේ නෑනේ කලින්. දැකලම නෑනේ. දැකලම නෑනේ. මේ ෆස්ට් ටයිම් අපි දකින්නේ. නෑදෑකම් ඇති කරගන්න යන්නේ අද. රිලා පැටිච්ච එක කසාද බැඳගෙන. මට නම් එපා රිලා පැටි. මට ඕන. ආවට ඕනද? අරන් ඕන. අයියෝ මට අරන් ඕනි. මට අරන් දෙන්නකෝ එකක්. නී කවුද? බුද්ධික අයියා. එකක් අරන් දෙන්නකෝ. එනකොට අරන් දෙන්න. එනකොට නේ දැන් ඕනේ. උඩ යවන්න ඕනේ මේක. නැත්තම් මේ ඒ අලියා තමයි. මඩ නාල ඇත්තේ. පිස්සුද බං? ඒක තමයි අලියා. ඌද අලියා? අලි දෙන්නෙක් ඉන්නවා. හතර දෙනෙක් ඉන්නවා අර. තුන් කෑ ගහනවා එහෙම. තුන් පත්‍ර යනක් කියනද? ඌ ඇතින්නේ. අලියා හැබැයි එහෙම බලන කෙනා අලියෙක් ඉන්න ඕනේ කිව්වා. ඔත අලියා නේ. ඒ ඌ ඇත්ත පණ තියෙන එකෙක්ද කොහෙද ඔය? ඒ අරුට පණ තියෙනවා. අර නැට්ටත් මොනනවා? ඌ තමයි අලියා. පණ තියෙන එකෙක් තමයි. ලංකාවේ එකා තමයි නේද? ඌ වෙන වයසයි. වයසයි නෙමෙයි බං ඌ මොනවද කන්නේ? පොඩිනේ. එක කෑ ගහන්නේ. ඉතින් බබෙක් නෑනේ. බබෙක් නෙවෙයි වයසක ආච්චි කෙනෙක්. ඇවිත් තිබ්බේ මුන් තමයි. තිබ්බට කමක් නෑ. ඌ ඩයල් එක. ඌ සුපිරි. මෙන්න ගයිස් ඩයල්. ලස්සනයි නේද? එනකොට බලන්න. ඔයාට කතා කරපු භාෂාව? නෑ. මොකද්ද? ඔයා භාෂාව කතා කරන්නේ මේ. කතා බෑ. නෑ අසාධාරණ අයියෝ. ලංකාවේ හත්. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා ඉතින් මෙතන ඉන්නේ. මෙන්න මෙතන. ඔන්න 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 ඔන්න. ආ මේ තියෙන්නේ ෆෝන් එකෙන් බලද්දි ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මෙහෙම පේන්නේ. ඒ ඌ නම් කයිනේ. කන්නේ නැත්තම් ඉතින් කොටියා මිනිස්සුන්ගේ මස් කන්නේ නැත්තම් මොන මොනවා කන්නද? පත්ත පැත්ත. උගේ පත්ත පැත්ත රතු පාටයි. ඔයා ගේ ගාවට එනවද? අර එහා පැත්තෙන් මකුණු අයින් කරනවා අර. ඔව් අං ඔහොම එනවනේ. ඔව් හා ගන්නවා. තුවාල වෙලා තියෙන්නේ මං හිතන්නේ. බලි ගිහිල්ලා. වලයෙක් ඉන්නේ. ඌ තඩි එනට. ළමයින්ගේ පාක් එක පෙරන් ගියේ නෑ ගයිස්. අපිට දුකයි අපි අයිස්ක්‍රීම් එකක් කන්න වුණේ. ඔය කානිවල් එකට එක්ක ගියේ. අපි අර විනෝද උද්‍යාන එක්කන් ගියේ නෑ යාළුවේ. මේ අයියා අපි දරුණුයි. අපිව එක්කන් ගියේ හරි දුකයි. අපි කන වෙනකොට අයිස්ක්‍රීම් එක. රසයි. රසයිද? අයියෝ අයියෝ.. අපි තැනට ආවද? ඔයාට මැස්සෝ මොකද්ද හිතෙන්නේ කිය. අපි තැනට ආවා. මේ හිතා ගන්න බැරි වෙන්නේ දැන් මොකද්ද කරන්නේ? ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අපි ආවා කලණ අයියගේ මස්සිනා බලන්න ආවා. මස්සිනා අපි ආවා. අපි ආවේ මේ ඉන්නත් එක්කම මොකද ඉන්න මෙතන නෑ සල්ලිත් නෑ ඉන්න. ඔළුව දත ගන්න තමයි මේක තියෙන්නේ. නීරු අයියේ අර එක ඔළුව අත ගාද්දි කොණ්ඩේ වෙනවා. අත ගෑයිද බා? අත ගෑවද? කොල්ලෝ ටික ඉන්නවා නාලා. ආ හෙලෝ හෙලෝ යාළුවේ. ඔයා නෑවද? අපි නෑ සුවඳයි. ආ කට්ටිය කමෙන්ට් එකක් දාන්න සුවඳද කියලා. සුවඳ අහන මෙන්න එයා. වුණා. ආ නීරු අයියා මේ අවස්ථාවේ නීරු අයියා පොඩි අසනීප තත්ත්වයකින් පසුවන්නේ. දා මද්යපද? ඔයා නෑවේ නැද්ද? මේ එකක් දෙමු මේ පැත්තට. ඔය පැත්ත මොකද? 5 hours later. උදේට සීනි සම්බොල කමු කියලා. කන්න බෑ අප්පා. සීනි සම්බෝල විතරයි මල්ලි දිගටම. සීනි සම්බෝලේ. දැන් දවල් වයි කමක් නෑ දවල්ටම ආවම එකපාර. රසයිද? අය රෑටම කමු. මානි මචිකෙස්සෝ මචිස්සෝ. ෆ්‍රෙන්ඩ්ස් කට්ටිය කනවා. ෆ්‍රෙන්ඩ්ස් අපි දැන් ලෑස්තිලා ඉන්නේ. ඉන්දිකා අයියගේ එයා බග් දෙක නැති වෙලා ඔයාලා දැක්කනම් අපිට කියන්න ඊයේ වීඩියෝ එකෙන්. හරි අදි මේ හොයනවා කට්ටිය. නැති ලෑස්ති වෙනවා දැන් ෆ්‍රෙන්ඩ්ස්. බඩු අස් කරනවා. ෆ්‍රෙන්ඩ්ස් අපි මේ මේ මොකද? පොන්චි යන්නේ? ලස්සනයි. ඒකත් දැන් දාලා මෙහෙම තමයි යන්නේ. ලස්සනයි. ඊද කාලේ මේ ක්‍රීම් බෑග් ගෑවමයි මූණේ. නෑ ඔහොම ගා රෑට යන්න එපා. රෑට ගියොත් බය හිතෙනවා. අයියෝ අයියෝ. දැන් හරි. අයියෝ. නාලක මොකද්ද බං කරේ? අය එහෙම කරාම හරියනවා. ඒක යනවා මං හිතන්නේ. නාලක ගෑව වැඩි වුණා. ගෑව කියන්නේ නේද? ඔළුව ගොඩක් දෙනවා. අර සුදු වුණා නෑ. සුදු වුණා. නැද්ද අප්පා? තියෙනවා තියෙනවා 500යි. නෑ මේකෙන් නෑ. ඔව් දැක්කනේ එච්චර ලෝභ වෙන්න එපා. ඒක කොහොම වැහිලාම යනවද? නෙවෙයිනේ. අපිට නම් ලොකුයි ඉතින්. වැහිලා යනවද? ලොකු නෑ අපි තුන් පාරක් මේ මේව කරනවලු හරි. නාලක මානසික නාලක ඉතින් බයින්න එපා නාලකට නම් සල්ලි තියෙනවා අපිට සල්ලි නෑ. මානසික ලොකු නෑ. ටවර් එකක් නේද? ටවර් එකක් ෆ්‍රෙන්ඩ්ස් මං දැන් දන්නේ ටවර් එකක් කියලා. අපිත් එක්ක ඉන්න අපේ නීරු අයියා හැරි පොටර්ගේ අයියා මල්ලි කෙනෙක් වගේ. හැරිගේ මල්ලි. හැරිගේ මල්ලි. හැරි පද හැරි නිරෝ. ආයි හැරි අන්න ඒක අනිත් පැත්ත දැක්කා හැරි නිරෝ කියන්නේ. හැරි නිරෝ කැරි නිරෝ. අපි යන්නේ ෆ්‍රෙන්ඩ්ස් උඩට. හැමෝටම එන්නේ කියන්නේ. 안녕하세요. අපි ආවා යාළුවේ. හොඳයි නේද? ෆ්‍රෙන්ඩ්ස් සද්දේ ඌ දියැල්ල. යන්න පුළුවන්. මං මේකෙන් නේද? බඩ ගාගෙන යන්න ඕනේ ඒකේ. ගයිස් දියැල්ලත් කියව යාළුවෝ ඒකේ. දාඩියයි යාළුවේ හරි දාඩියයි. මේ අවස්ථාවේදී කියන්න ඕන අපි දාඩියේ මේ පෙගිලා. අපිටත් දෙන්න බැරිද? බීම මේ මගේ මේ වගේ ෆොටෝ එකක් ගහලා තියන් කකුල පේන්න. ඔව්. දුර පේන සඳලේ වැටිලා. ට්‍රැක්ටර් තියෙන්නේ මේ මලු වල ට්‍රැක්ටර් වලින්ද? හානවද? මේ මුහුද මුහුද හාන. මුහුද හාන්න. Oh my god. සක්විති පොද වියලබන්. ඒ මේ මොකක් හරි ගහලා ඇති ස්ප්‍රේ එකක් නේද? මෙන්න රජෙක් ඉන්නවා. මෙතන පොඩි බටු කිච්ච මැටියෙක් ඉන්නවා. W D M නේද තියෙන්නේ? අපි නම් ගොඩාක් රසයි. මාර රහයි. ඔය අත්ත කඩාගෙන වැටෙන්නේ ඔච්චර එහෙමයි.